ඔබ රිය අනතුරකින් මිය යාමේ සම්භාවිතාව ඔබ හෘදයාබාධයකින් මිය යාමේ සම්භාවිතාවට වඩා වැඩි කියලා ඔබ දන්නවද? එහෙම කියලා පාරේ නොයා ඉන්නේ නෑ නේ. ඉතින් එහෙම තියෙන තත්ත්වයක් යටතේ හදිසි අනතුරක් වුණොත් හදිසි අනතුර ලක් වෙච්ච පුද්ගලයා ඉක්මනින්ම රෝහලකට රැගෙන යාම සහ ආරක්ෂිතව රැගෙන යාම. දැන් අපේ කට්ටිය පුරුදු වෙලා ඉන්නවා ත්‍රිවිල් එකක් නැවැත්තුවා කොහොම හරි දෙකට ඇතුළට දැම්ම යවුවා. ඒ යන විනාඩි 10 15 දී තියෙන ඩැමේජ් එකත් වැඩි වෙන්න පුළුවන්. රිය අනතුරකදී සුසුම්නාවට හානි වීමේ හැකියාව වැඩි. ඒක හින්දා ඒක තව දුරටත් පොඩි හරි නැවීමකින් හෝ දිගහැරීමකින් තවදුරටත් හානි වෙන්න පුළුවන්. ඒ හින්දා සුසුම්නාවට හානි අවම කරගන්න ඉතාම සුමට පෘෂ්ඨයක රැගෙන යනවා. සමහර විට ලොරියක වගේ දාගෙන එන්නත් පුළුවන්. අපි දොර ලෑල්ලක් වගේ සුමට දෙයක් අරගෙන ලොරි තට්ටුවකට දාලා ලෙඩ්ඩු අරන් එන්න. ඒ වගේම රුධිර ගැලීම සහ අනිත් ඒවත් අඩු වෙනවා. එහෙම ක්‍රමානුකූලව රැගෙන ආවොත්. තියෙන තැන ගොඩක් රුධිරය ගලන්න ගත්තොත් නවලා ආයි දිග. එතකොට සමහර විට ඒ තියෙන රුධිර ගැලීමත් වැඩි වෙන්න පුළුවන්.